ඔන්න ඉතින් ඔයාලට අද වීඩියෝ එකේ මං අරගෙන ඇවිල්ලා තියෙන අද දවසේ මං මොනවද කරේ කොහෙද ගියේ කියලා පෙන්නන්න. ඉතින් ඒත් එක්කම මම ලස්සන ලස්සන ක්‍රොප් ටොප් ටිකකුත් දානවා. ඒත් එක්කම තෙල් ගාන විදියත් ඔයගොල්ලන්ට කියා දෙනවා. ඉස්සෙල්ලාම මේ විදියට උණු වතුරක් උණු කර ගන්න ඕන. ඔය පැත්තෙන් තියෙන කොත්තුමී කෑල්ල ගණන් ගන්න එපා. ඊයේ රෑ මං කොත්තුමී හදනකොට කෑල්ලක් වැටිලා. ඊට පස්සේ ඉතින් මේ විදියට තෙල් එක දාගන්න ඕනේ. බින්දෙන්නේ නැති, ඒ කියන්නේ උණු වතුර එකට දාගන්න පුළුවන් කෝප් එකට. දාගෙන උණු වතුර ටික මේ විදියට භාජනයකට දාගෙන අර කෝප්පේ මෙන්න මේකට දාලා ඩබල් බොයිල් කරගන්න ඕනේ. ඩබල් බොයිල් කරගන්නවයි කියලා මං වගේ මේ විදියට තෙල් එක හලන්න එපා ඒකට. මට වැරදිලා තමයි තෙල් එක එහෙම හැලුනේ. අනිවාර්යෙන් කොණ්ඩෙට මං මෙහෙම ගානකොට ඩබල් බොයිල් කරලා තමයි ගාන්නේ. හොඳ රිසල්ට් එකක් ගන්න ඕන නම් ඩබල් බොයිල් කරන්න ඕනේ. ඇයි මේ ඩබල් බොයිල් කරන්න කියලා ගොඩ දෙනෙක් අහනවා මගෙන්. ඒත් එක්කම කොහොමද ගන්නෙ කියලත් මගෙන් අහනවා. ඒ දෙකට මං උත්තර දෙන්නම්. ඩබල් බොයිල් කරන්නේ සාමාන්‍යයෙන් මං මහතයිනේ. ඒත් එක්කම මහත ගෑනු ළමයිට තමයි ගොඩක් වැදගත්. කෙට්ටු ගෑනු ළමයිටත් මේ ක්‍රමේ හොඳටම හොඳයි. ගොඩාක් රිසල්ට්ස් වැඩි වෙනවා. ඉතින් මහත ගෑනු ළමයෙක් නම් ඔයා මේ ඔයාගේ කොණ්ඩේ කියන්නේ තට්ටෙට අමතරව ඔයාගේ මස් තට්ටුවක් තියෙනවනේ. මෙහෙම අල්ලපුවම ඔයාට තේරෙනවා සෑහෙන මස් තට්ටුවක් තියෙනවා. ඉතින් ඔය තෙල් තියෙන්නේ. ඉතින් ඔය තෙල් දිය කරගෙන උණුවෙන් ගෑවහම ඔයිල් එක මේක හොඳට ඇබ්සෝබ් වෙනවා. ඒ කියන්නේ ඔයාගේ ස්කැල්ප් එකට උරා ගන්නවා. එතකොට ඔයාට රිසල්ට් එක වැඩි. කෙට්ටු ගෑනු ළමයෙක්ට වුණත් ඔයා මේ විදිහට ගෑවොත් උණු තෙල් ඔයාගේ කොණ්ඩේට ගෑවොත් ඩබල් බොයිල් කරලා ගාන්න, ලිපට තියලා රත් කරලා ගාන්න එපා. උණු වෙලාම යයි තුවාල වෙයි. මේ ඩබල් බොයිල් කරලා ගෑවහම වෙන්නේ ඔයාගේ කොණ්ඩේට ස්කැල්ප් එකට හොඳට මේ තෙල් එක උරාගෙන රිසල්ට් එක වැඩි වෙන එක. ඉතින් කැමති කට්ටිය ඉන්නවා නම් මේ විදිහට ගාලා බලන්න මාර විදිහට රිසල්ට් තියෙනවා. ඉතින් නෝමල් ඔයිල් එකක් ගෑවත් මේකෙන් හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන් මේ විදිහට ගෑවොත්. හැබැයි ඔයා අගා හෙයා ඔයිල් එක ගෑවොත් ඊට වඩා හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. මොකද ගොඩාක් කට්ටිය මේ විදිහට අගා හෙයා ඔයිල් එක ගාලා සෑහෙන කොණ්ඩේ වවාගෙන හොඳ රිසල්ට්ස් තියෙනවා. එයාලගේ පේජ් එකත් මම පල්ලෙහෙන් ටැග් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට ගිහලා බලන්න පුළුවන් එයාලගේ රිසල්ට්ස් ආපු කට්ටිය කමෙන්ට් දාලා තියෙනවා. කොච්චර හොඳද කියලා කියලා තියෙනවා. ඒ පේජ් එකෙන් ගිහලා බලා ගන්න පුළුවන්. ඔය මේ කොහොමද ගන්න කියලා ගොඩක් කට්ටිය අහනවනේ. ඒ ගන්න කැමති කට්ටියට ඔන්න පල්ලෙහින් මම නම්බර්ස් දාලා තියෙනවා. ඒ නම්බරේට කෝල් එකක් දීලා ඔයාලට ඕඩර් කරගන්න පුළුවන් WhatsApp වලින්. ඉතින් ජපාන් වල, සයිප්‍රස් වල, මැලේසියා වල මේක ගන්න පුළුවන්. ඒ රට රටවල ඉන්න කට්ටියටත් ඒ නම්බර්ස් ටික මම දාලා තියෙනවා. ඉතින් ෆෝන් එකත් වැටුණා ඒත් මම පේනවා ඔයගොල්ලන්ට. දැන් මම පෙන්නන්න යන්නේ ඔයාලට මං අද ෂොප් එකට දාන්න යන මගේ ක්‍රොප් ටොප් එක. ගොඩ දෙනෙක් මේ ක්‍රොප් ටොප් එක ඉල්ලලා තිබ්බනේ. ඉතින් මගේ ෂොප් එකෙන් ඔයාලට මේ ක්‍රොප් ටොප් එක ගන්න පුළුවන්. මේක රුපියල් 1200යි වෙන්නේ. ගොඩක් කට්ටිය අහනවා අර තෙල් එක කීයද කියලා. ලොකු බෝතලේ රුපියල් 3050යි, පොඩි බෝතලේ රුපියල් 1000 ගානට තියෙනවා. ඔයාලට එයාලට මැසේජ් එකක් දාලා ගෙන්න ගන්න පුළුවන්. මම දැන් මේ ගාන තෙල් බෝතලේ මාස දෙකක් විතර වෙනවා අරගෙන ගොඩක් කල් තෙල් ගාන්න පුළුවන් හින්දා මට මතක නැහැ. මොකද මං ගොඩක් කල් ගත්ත බෝතලයක් හින්දා. ඒත් එක්කම ඔයාලට මේ පෙන්නන ක්‍රොප් ටොප් විතරක් නෙමෙයි මං ඇඳන් ඉන්න පෑන්ට් එකත් ඔයාලට මගෙන් ගන්න පුළුවන්. ඒ පෑන්ට් එක බලන්න ඕන නම් තව චුට්ටක් ඉස්සරහට, කියන්නේ කලින් වීඩියෝ කෑල්ලේ මම දාලා තියෙන පෑන්ට් එක ඒක බලන්න. හොඳට ඇදෙන, මහත කට්ටියට හොඳට හිරට මේවා වෙන්න ඇදෙන කලිසමක් සැහැල්ලුවෙන් ඇඳන් ඉන්න පුළුවන් එකක්. ඉතින් මේ තියෙන්නේ ක්‍රොප් ටොප්ස් වල කලර්ස් ටික. මං යටින් මගේ මල් ඩොට් ඇකවුන්ට් එකත් අගා හෙයා ඔයිල් එක ටැග් කරලා තියෙන එකට එහා පැත්තෙන් ටැග් කරලා තියෙනවා. ඔයාලට ගිහිල්ලා ඒකෙන් හෙට බලන්න පුළුවන් මොන වගේද මේ කලර්ස් ටික ඇඟට දාලා ඇඳාම කියලා. නැත්තම් ඔයාලට මේක ඉවර වෙයි කියලා හිතෙනවා නම් ඉක්මනට අදම ඕඩර් කරගන්න පුළුවන්. හැම එකක්ම ලස්සනයි. ඔයාට ආස කලර් එකකින් ඕඩර් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි ක්‍රොප් ටොප් එක තියෙන්නේ. මේ විදිහට තමයි මගේ පෑන්ට් එක තියෙන්නේ. ඉතින් කැමති කට්ටිය ඉන්නවා නම් ඔයාලට මේ ඕඩර් කරගන්න පුළුවන්. ක්‍රොප් ටොප් එක රුපියල් 1200යි. පෑන්ට් එකට තාම මං ගණන් හදලා නෑ. ගණන් හදලා ඒකත් මල් ඩොට් ටි පේජ් එකේ දානවා. ඒක හින්දා මල් ඩොට් ටි පේජ් එක ෆලෝ කරලා තියාගන්න. ඉතින් මේ විදිහට මම ලෑස්ති වෙලා නාලා කරලා මං ෂොප් එකට යන්නයි යන්නේ. ෂොප් එකට ගිහිල්ලා ඉතින් පොඩ්ඩක් වෙලා ඉඳලා කට්ටිය කතා කර කර ඉඳලා වීඩියෝස් ටිකක් දාලා ඇඳලා කරලා එහෙම තමයි යන්න යන්නේ. ඉතින් හොඳට වීඩියෝ එක ඉවරයි. ඕන කට්ටිය ඔන්න පල්ලෙහෙන් මල් ඩොට් ටි නමයි මේ නම්බර් එකයි අගා හෙයාර් ඔයිල් එකේ නම්බර් එකයි දෙකම මම දාලා තියෙනවා. ඒ දෙකෙන් ඔයාලට ඔයිල් එකයි මල් ඩොට් ටි පේජ් එකෙන් නම්බර් එකෙන් ඔයාලට ක්‍රොප් ටොප් එකයි ඔන්ලයින් ඕඩර් කරගන්න පුළුවන්. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි ගිහින් එහෙනම් බායි. මෙන්න මේගොල්ලෝ තෝරගන්නවා ඉවර වෙයි. ඉක්මන් කරලා ඔයගොල්ලෝ එකත් මේ ඕඩර් කරගන්න. පේනවනේ සේල් දාලා වගේ.